Hello, good morning travelers. අපි අද යන්න හදන්නේ Travel Brothers channel එකෙන් බම්බරගල කැම්පින්. බම්බරගල කැම්ප් යන්න කලින් අපි ආවා බෝමුරු වෙල්ලට පොඩ්ඩක්. දැන් මේ යන ගමන් ඉන්නේ පාරම view එකක් තියෙනවා. උඩට යන්න තියෙනවා. අපේ සෙට් එක මිස්තරෙන් ගියා. හරි වැදගත් දෙයක් තියෙනවා. බෝමුරු වෙල්ල බලන්නෙද්දි ටිකට් එකක් ගන්න ඕනේ. රුපියල් 100ක ටිකට් එකක් ගන්න ඕනේ. ඒකත් ගන්න. මේ කාලේ නෝන මාස්ක් දාන්න ඕනේ අනිවාර්යයෙන්. අපි අද ගෙනාවේ ඇත්තට අමතකුනේ නෑ කාර් එකේ තියෙනවා. මෙතනට එති කියලා නෑ. ඔයාලෙදි මතක් කරලා මාස්ක් අරන් ඉන්න. හරි. යා. Oh, Travel Brothers with Travel Luggage. Sabar. Travel Brothers with Travel Luggage. Yo. Super. Kandang naga hari apa? Quarantine එකෙන් පස්සේ මේ වගේ දෙයක් ආවෝ කියන වර මොනවද කියන්නේ? මට නම් හරිම මහන්සියක් ඒ යෝත් එක. අපි තව එකකින් අදහස් දෙමුකෝ. බාහන් තවර මොනවද කියන්නේ? ලස්සනයි. ආදී සබත් බලන්න වෙනවා කරන්න දෙයක් නැහැ ඉතින් මම තමයි ට්‍රැවල් කරන්නේ. ආදරයි. සබත් වතේ. හරි ඔන්න අන්තිමේට බම්බරගල කැම්පින් යන්න කලින් අපි බෝමුරු වැල්ලේ ආවා. මෙන්න මේ view එක තමයි උඩට මාව පේන්නේ. මේ බෝමුරු වැල්ල දැන් අපි මුදම මේ ඉන්නේ Travel Brothers එක්ක ඔන්න අදාපු සෙට් එක. ආයි කියන ගයි. ආයි.
අපේ ඊළඟ නවතුම වෙන්නේ බඹරගල. බඹරගලකට ගිහිල්ලා අපි බලමු එතන view එක කොහොමද කියලා. අපි අද එතන කැම්ප් කරනවා. දැන් පොඩ්ඩක් උඩට යනවා ෆොටෝ ටිකක් ගන්න. ලස්සන ෆොටෝ ටික දාන්න. අපේ channel එක subscribe කරලා තියාගන්න, like කරන්න, comment කරන්න, notification එක ගන්න bell click කරන්න. bell එක click කරන්න. පොඩක් අතුනවා. එහෙනම් බඹරගලට යද්දි හම්බෙමු. Hey guys, ඔන්න අපි බෝමුරුවැල්ලේ ගිහිල්ලා දැන් බඹරගල කැම්පින් යන ගමන් වෙලාව 3:35යි හාලියල පව් කරලා දැන් පොඩ්ඩක් ඇවිල්ලා තියෙන ඇල්ලට ගිහිල්ලා අපේ තව සෙට් එකක් ඉන්නවා ඇල්ලේ. එයාලවත් අරගෙන තමයි කෙලින්ම බඹරගල කැම්පින් යන්නේ. වැඩි කතා කර කර ඉන්න නැතුව අපිටත් රෑ වෙනවා. ගිහිල්ලා බලමුනේ බඹරගල කොහොම වෙයිද කියලා කැම්පින්. එහෙනම් එතනදී හම්බෙමු. අපේ කට්ටියත් එක්ක බඹරගල කැම්පින් යන ගමන් 5:05යි 10:10යි හැමද පොඩ්ඩක් තවත් දැනකට යන්න දැන් නේද මොනවද මෙතන කියන්නේ දෙයක් කියන්නේ නැහැ ඊළඟ බලමු කොහොමද වෙන්නේ. Hi guys, ඔන්න අපි පස්තර ටවුන් එකෙන් අපිට අවශ්‍ය බඩු ටික ගත්තා කැම්ප් කරන්න. අපි ඩිනර් එකට ඉතින් මැගී තමයි ගන්නෙ හැමදාම වගේ. ඊට පස්සේ බාබකියු දාන්න අවශ්‍ය ඒවායි ඔක්කොම අරගෙන දැන් මාර විව් එකක් තියෙන ප්ලේස් එකකින් මේ යන ගමන් මම හිතනවා ඒකට හොඳටම තව හොඳ දෙයක් කියලා කැම්ප් කරන්න අපි වැඩි වෙලාවක් ඉඳලා යන්නේ. Good morning. ඔන්න අපේ කට්ටිය මුදිරේලා ෆොටෝ ගන්නවා. channel එකෙන් ආවේ බඹරගල පතනේ.
විශේෂ දෙයකට උඩටම වතුර නැහැ. බෝතල් අරන් එන්න පුළුවන්. බෝතල් වල පුරව ගන්න පුළුවන් පල්ලෙහෙන්. ඒවා ඉතින් උඩට ගෙන වගේ පල්ලෙහාට ගෙනියන්නත් උඹල මතක තියාගන්න. බේස්ම ඔප්ෂන් එකේ නෑ බයික් තමයි. කැම්පින් සයිට් තුනක් තියෙනවා. මේ එන්න කරන් අතන. අපි පොඩ්ඩක් ඊට මෙහා පැත්තෙන් තමයි කැම්ප් කරේ. තව දෙකක් තුනක් තියෙනවා. ලස්සන view එකකුත් තියෙනවා. ගෙවල් වල ඉඳලා ඇති වෙලා ඉන්න ඔන්න එන්න. ඇවිල්ලා කැම්පින් කරලා හොඳ පන්නයක් ගන්න. මතක් කළා අපේ channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න bell notification ගන්න bell එක click කරන්න. like and comment and share කරන්න. වීඩියෝ එකට අවශ්‍ය මොනවද දැනගන්න ඕන නම් අනිවාර්යෙන් comment කරන්න reply එක දාන්න ඕන තමයි. එහෙනම් ඊළඟ vlog එකෙන් හම්බෙමු. එතකම් bye. අපේ channel එක මොකක්ද channel එක? Travel Brothers. Travel Brothers. Travel Ati. Travel Brothers travel Ati. විශේෂ මොනවද තියෙනවද පිටියේ? විශේෂ කියන්නේ මචං සිරාවට මෙතනට එන්න එපා මචං මෙතනට. අතන අර අතන මිනිවල් වල ගොඩක් තියෙනවා. අතන සෑහෙන්න තියෙනවා. ඒක තරයක් කැම්පස් කොල්ලෙක් කියලා මෙතන ෆොටෝස් ගියවුණු ගෑණි කියලා. එහෙනම් ඊළඟ vlog එකේ හම්බෙමු. bye.